සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැමෝම eKids with SM YouTube channel එකට. ඉතින් අපි කතා කරන්න යන්නේ අද ලස්සන ඒ වගේම ගොඩක් වැදගත් වෙන මාතෘකාවක්. ඒ තමයි ස්පීච් එකක් කොහොමද පවත්වන්නේ කියන එක ගැන ඉගෙන ගන්න තමයි අද අපි සූදානම් වෙන්නේ. ඉතින් දුවේ පුතේ English speech එකක් ඔයාට ලියන්න අනිවාර්යෙන් වාර විභාගයට එන්න පුළුවන්. ඒ වගේම තමයි O level paper එකටත් O level ඉංග්‍රීසි ප්‍රශ්න පත්‍රයටත් අනිවාර්යෙන් තියෙන ප්‍රශ්නයක් තමයි English speech එකක් ලියන්න තියෙන එක. ඒ වගේම තමයි සභාවක් ඉස්සරහට ගිහිල්ලා ස්පීච් එකක් පවත්වන්න වෙන අවස්ථා තියෙනවා. ඉතින් ওই දෙකටම ස්පීච් එකක් ලියන්න හෝ කතාවක් පවත්වන්න ආවොත් අනිවාර්යෙන් ওই දෙකටම උත්තරය අද අපි කතා කරන මාතෘකාව වීඩියෝ එක තුල තියෙනවා. ඉතින් මම ඔයාලගෙන් ඉල්ලන්නේ වීඩියෝ අවසානයේ දක්වා ස්කිප් නොකරම බලන්න කියලා. ඉතින් මේට කලින් කතා කරපු රචනා ගොඩක් තියෙනවා. ඒ සෑම රචනාවකම ලින්ක් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. මම ඒකත් බැලුවේ නැත්තම් බලපු නැති කට්ටිය බලන්න කියලා පුංචි මතක් කිරීමකුත් කරනවා. ඉතින් මේ ස්පීච් එක ඔයාලා ලියලා පුරුදු වෙන්න. ඔයාගේ වාර විභාගයකට ගොඩාක් වැදගත් වෙන. ඒ වගේම තමයි ඔයාගේ ඇසැම්බලි එකදී ඒ වගේම වෙනත් ඇසෝසියේෂන් එකකදී ඔයාට ගොඩක් වැදගත් වේවි මේ ස්පීච් එක කොහොමද කරන්නේ ලියන්නේ කියන එක ගැන හොඳට අවබෝධයක් තිබුණොත්. ඒක නිසා ඔයාලා මේක ලියලා පුරුදු වෙලා ඉන්න. How to make a speech? කතාවක් කරන්නේ කෙසේද? ඉතින් මේක කොටස් තුනකට මම වෙන් කරගත්තා. අනිවාර්යයෙන් මේ කොටස් තුන ඔයාගේ ස්පීච් එකේ තිබිය යුතුමයි. එක beginning of the speech කතාවේ ආරම්භය. අංක දෙක තියෙනවා body of the speech කතාවේ මඳය. අංක තුන තියෙනවා ending of the speech කතාවේ අවසානය. මෙන්න මේ තුන් දෙනාගේ ගැළපීම කියලා කියන්නේ අනිවාර්යෙන් ඔයා ලියන ස්පීච් එකක් වෙන්න පුළුවන්. ඔයා ඩෙලිවර් කරන ස්පීච් එකක් වෙන්න පුළුවන්. ඔය දෙකම සාර්ථක ස්පීච් එකක් වෙනවා. දැන් අපි සූදානම් වෙන්නේ මේ කොටස් තුනෙන් එකින් එක වෙන වෙනම පැහැදිලි කරගෙන යන්න. beginning of the speech කතාවේ ආරම්භය. කතාවේ ආරම්භය අපිට ගන්න පුළුවන් අපි කතාව පවත්වන ස්පීච් එක ඩෙලිවර් කරන අවස්ථාව අනුව මෙන්න මේ තුන් දෙනාගෙන් එක්කෙනෙක්. good morning, good afternoon or good evening. අවස්ථාවේ හැටියට ඔයා තෝරගන්න good morning ද good afternoon ද good evening ද කියලා. ස්වාමීන් වහන්සේ නමක් මේ සභාවේ ඉන්නවා නම් most venerable සමිත. most venerable කියලා කියන්නේ අති පූජ්‍ය කියන එක. අති පූජ්‍ය සමිත ස්වාමීන් වහන්සේ, හාමුදුරුවන් වහන්සේ. එහෙමත් නැත්නම් අපිට ගරු කටයුතු පුද්ගලයෙක් අපේ සභාවේ සිටිනවා නම් එයාට අපිට පටන් ගන්න පුළුවන් Honorable Herat, the Minister of Education, අධ්‍යාපන ඇමති ගරු කටයුතු හේරත් මහතා. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් අපේ සාමාන්‍ය පරිදි අපේ පාසලේ ඉන්න පිරිස. පළමුවෙන් ඉන්න අපේ විදුහල්පතිතුමා. එහෙනම් my dear principal. ඊළඟට ඉන්නවා teachers and my dear friends. මෙන්න මේ විදිහට ඔයාගේ කතාව ආරම්භ කරනකොට අවසර ලබා ගැනීම ඉන්න කෙනා අනුව පිළිවෙලට කියවගෙන යන්න පුළුවන්. ඔයාගේ ස්පීච් එක ලියනකොටත් මේ විදිහට ලියන්න පුළුවන්. My dear principal, teachers and my dear friends. මෙන්න මෙහෙමත් සරලව ලියන්නත් පුළුවන් ඔයාට. මෙන්න මේ තියෙන විදිහට අංක 1ට ඔයාට කාලයට අනුව good morning ද good afternoon ද good evening ද කියලා පටන් ගන්න පුළුවන්. ඊළඟට අවසර ගන්න පුළුවන්. ඊළඟට අපි කරන්නේ මේ කතාව මොකක්ද කියන එක හඳුන්වා දීම. ඒකට අපි මෙන්න මෙහෙම කියන්න පුළුවන්. Today my speech on කියන එකට පස්සේ ඔයාගේ මාතෘකාව ලියන්න පුළුවන්. අද මගේ මාතෘකාව කියලා අපි හිතමු environment ගැන. Today my speech on the environment. අද මගේ මාතෘකාව පරිසරයයි. අන්න ඒ විදිහට ආරම්භයක් ගන්න පුළුවන්. ඔබ මගේ channel එක තාම subscribe කරලා නැත්නම් මේ දැම්මම පහළ තියෙන subscribe button එකත් click කරලා මගේ channel එකත් එක්කන් දිගටම රැඳිලා ඉන්න කියලා පුංචි ඉල්ලීමකුත් කරනවා. එහෙමත් නැත්නම් ඔයාට කියන්න පුළුවන් today I am going to speak on කියලා ඔයාට මේ ඔයා කියන මාතෘකාව දාන්න පුළුවන්. මම අද කතා කරන්න යන්නේ කියන එක. Today I am going to speak on the environment. මම අද කතා කරන්න යන්නේ පරිසරය ගැනයි. එහෙමත් නැත්නම් ඒ වාක්‍ය මෙහෙම කියන්නත් පුළුවන් ඔයාට.
Today I am going to speak some නැත්නම් few words on the environment. මම අද කතා කරන්න යන්නේ පරිසරය ගැන වචන ස්වල්පයකි. පරිසරය ගැන වචන ස්වල්පයකි. ස්වල්පයක් ටිකක් කියන එකට අපි කියනවා some කියන එක නැත්නම් few කියන එක වචනය. එහෙමත් නැත්නම් ඔයාලට කියන්න පුළුවන් I am very happy to be here to speak. කතා කිරීමට මෙහි පැමිණීම ගැන මම සතුටු වෙනවා පරිසරය ගැන. පරිසරය පිළිබඳව. එහෙමත් නැත්නම් ඔයාලට කියන්න පුළුවන් I am really honored to be invited to make a speech. කතාවක් කිරීමට මට ආරාධනා කිරීම ඇත්තෙම ගෞරවයක් පරිසරය පිළිබඳව. ඊළඟට තියෙනවා it gives me a great pleasure as the president of the English club to speak a few words on the environment. ඉංග්‍රීසි සංගමයේ සභාපති හැටියට වචන ස්වල්පයක් කතා කිරීම මට මහත් සතුටක් ගෙන දෙනවා පරිසරය පිළිබඳව. එමත් නැත්නම් ඔයාලට කියන්න පුළුවන් thank you for giving me this opportunity to talk a few words on the environment. පරිසරය පිළිබඳව නැත්නම් වචන කිහිපයක් කතා කිරීමට මට මෙම අවස්ථාව ලබා දීම ගැන ඔබට ස්තුතියි. පරිසරය පිළිබඳව වචන ස්වල්පයක් කතා කිරීමට මට මෙම අවස්ථාව ලබා දීම ගැන ඔබට ස්තුතියි. අපේ මාතෘකාව හැඳින්වීමට අනිවාර්යෙන් අපි ස්පීච් එකක් කරනකොට මොකද්ද කරන්න යන්නේ මොකද්ද කියන්න යන්නේ කියලා ලිඛිතව කරත් වාචිකව කරත් අපි අනිවාර්යෙන් ඒ අංගය තිබිය යුතුයි අපේ ස්පීච් එකේ. ending a speech කතාවක් අවසන් කිරීම. කතාවේ අවසානය. ඔයාට මෙන්න මේ විදිහට ඔයාගේ කතාව අවසන් කරන්න පුළුවන්. Thank you very much for your attentive listening. අවධානයෙන් සමන් දීම ගැන බොහොම ස්තුතියි. එමත් නැත්නම් ඔයාට කියන්න පුළුවන් time is depreciating. I think it's time to end my speech. කාලය ගෙවෙමින් තිබේ. මගේ කතාව අවසන් කිරීමට කාලය පැමිණ ඇතැයි මට හිතේ මට හැඟේ. එහෙමත් නැත්නම් ඔයාට කියන්න පුළුවන් thank you once again. May the triple gem bless you. නැවත වරක් ස්තුතියි. ඔබට තෙරුවන් සරණයි. Thank you for listening to my speech. මගේ කතාවට ඇහුම්කන් දීම ගැන බොහොම ස්තුතියි. right මෙන්න මේ විදිහට මේ කියන අදහස් හතරෙන් මේ කියන අවස්ථා හතරෙන් එකක් අවසන් කිරීමට ඔයාගේ ස්පීච් එක ලියනකොට හරි කතා කරනකොට හරි ඔයාගේ ස්පීච් එක අවසානයේට පාවිච්චි කරන්න මේ වාක්‍ය රටා හතරෙන් එකක් ලස්සන එකක් මතක තියාගන්න කටපාඩම් කරගන්න ලියලා පුරුදු වෙන්න. දැන් අපි බලමු මේ beginning එක body එක ending එක මේ තුනම එකට එකතු කරලා හදාගත්ත ස්පීච් එකක් කොහොමද ලියන්නේ කියලා කතා කරන්න කියලා. right අපි දැන් සූදානම් වෙන්නේ my ambition කියන මාතෘකාව යටතේ ස්පීච් එකක් ලියන්න හෝ කතා කරන්න. Good morning my dear principal, teachers and my dear friends. ඔන්න අපි පුතේ මේ වාක්‍යයෙන් මේ ස්පීච් එක කරන්න කලින් ස්පීච් එක ලියන්න කලින් මාතෘකාව ලියන්න කලින් අපි අවසර ගත්තා. ඒ අවසර ගත්ත වාක්‍ය තමයි මේ උඩින්ම ලියලා තියෙන්නේ. Good morning my dear principal, teachers and my dear friends. දෙවෙනියට තියෙනවා today I am going to give a speech on my ambition. Today I am going to give. මම අද දෙන්නයි යන්නේ පවත්වන්නට යන්නේ a speech කතාවක් on පිළිබඳව my ambition මගේ ambition එක පිළිබඳව නැත්නම් බලාපොරොත්තුව පිළිබඳව. Today I am going to give a speech on my ambition කියන වාක්‍යය තමයි පුතේ මගේ කතාව හැඳින්වීම කරේ. මාතෘකාව හැඳින්වීම. පළවෙනි අවස්ථාව තමයි අවසර ගැනීම. දෙවෙනි අවස්ථාව තමයි වගේ මාතෘකාව හඳුන්වා දීම. ඒකත් අපි කරා. තුන්වෙනි අවස්ථාව හැටියට මේ මාතෘකාවට අදාළ තොරතුරු ටික අපි සපයනවා. බලන්න එතනින් නම් තියෙනවා my ambition is to become a teacher. මගේ බලාපොරොත්තුව ගුරුවරයෙක් වීමටයි. It is the greatest profession in the world. ඒක තමයි ලෝකයේ තියෙන උතුම්ම වෘත්තිය. The teacher does a great service. ගුරුතුමා ශ්‍රේෂ්ඨ සේවයක් කරනවා to the society. සමාජයට. He produces. ඔහු නිපදවනවා නිෂ්පාදනය කරනවා useful citizens. ප්‍රයෝජනවත් පුරවැසියන් with good discipline. හොඳ විනයක් සමග. People who choose teaching. මිනිස්සු තෝරගන්න ඉගැන්වීම as their profession ඔවුන්ගේ වෘත්තිය හැටියට are lucky වාසනාවන්තයි because මක් නිසාද
They can serve the country. ඒගොල්ලන්ට පුළුවන් සේවය කරන රටට and earn money to live. මුදලක් උපයන්න ජීවත් වීමට. ඊළඟට කියනවා the future of the younger generation. අනාගත පරම්පරාව depends රඳාපවතින්නේ යැපෙන්නේ on the education they receive. ඒගොල්ලෝ ලබාගත් අධ්‍යාපනය මතයි. The teacher guides them. ගුරුතුමා ඔවුන්ට මඟ පෙන්වනවා to the correct path. නිවැරදි මාර්ගයට. Teaching is not. ඉගැන්වීම නොවේ a monotonous job. ඒකාකාරී රැකියාවක්. ඉගැන්වීම ඒකාකාරී රැකියාවක් නෙවේ. Unlike working in another place like a hospital. රෝහලක වගේ වෙනත් ස්ථානයක වැඩ කරනවා වගේ නෙමෙයි. The teacher is always with the children. ගුරුතුමා නිතරම ඉන්නේ ළමයි සමග with smiling faces. සිනහ මුසු මුහුණු වලින්. So එම නිසා he spends his time happily. එම නිසා ඔහු ගත කරන්නේ ඔහුගේ කාලය සතුටින්. A teacher is a person who is respected by everyone. හැම කෙනාම ගෞරව කරන පුද්ගලයෙක් තමයි ගුරුවරයෙක් කියලා කියන්නේ. He leads an exemplary life. ඔහු ගත කරන්නේ ආදර්ශමත් ජීවිතයක්. For these reasons, මේ හේතු නිසා I would like to be a teacher. මම කැමති ගුරුවරයෙක් වෙන්න. අවසානට කියනවා I hope මම බලාපොරොත්තු වෙන්නේ මම හිතන්නේ you will agree with me. මේ කියන අදහස් වලට මගේ ambition එකත් සමග ඔයා එකඟයි කියලා මම හිතනවා. මම බලාපොරොත්තු වෙනවා. I hope you will agree with me. අවසානට කියනවා thank you very much for listening to my speech. බොහොම ස්තුතියි මගේ කතාවට සවන් දීම ගැන. මේ ස්පීච් එකේ අවසර ගැනීම, මාතෘකාව හඳුන්වා දීම, ඒ වගේම මන්දය ඊළඟට අවසානයේට යෝජනාවක් කරන්න පුළුවන්. මේ යෝජනාවකුත් තියෙනවා. ඒ වගේම කතාව අවසානයේ මේ මුල මැද අග කියන කොටස් තුන ගැලපිලා තියෙනවා නම් නිවැරදි නම් අනිවාර්යෙන් ඔයාට ලැබෙන්න ඕනේ ලකුණු ප්‍රමාණය විභාගයකට නම් ලැබෙනවා. ඒ වගේම ස්පීච් එකක් නම් ඔයාගේ සාර්ථකයි. අපි නැවතත් මේ වගේම ලස්සන මාතෘකාවකින් මුණ ගැහෙමු. ඔයාලා ඔක්කොටම සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.